අපි ආවද කෝෆ්මන් එකට මොනවාද ඇල්කොහොල් තියෙන සෙලෙක්ෂන් පැත්තට මේ මොකක් හරි ඔෆර් මොනවා හරි දාලා තියෙනවා මේ ගන්න කියලා. ඉතින් මායි සමීරයි ඔය ආවේ. ඇවිල්ලා ඉතින් මේ බලන මොකද්ද ඔෆර් වැටලා තියෙන්නේ කියලා ගන්න. මේ අද ඉතින් සෙනසුරාදා දවසේ දෙන්න සෙට් එක සෙට් වෙන දවස. ඒක නිසා මේ ආවා ඉතින් වැස්ස තෙමීගෙන කෝෆ්මන් එකට. මේ සමීර මොනවා තේරුම ඔෆර් වැටලා තියෙනවද? කියලා බැලුවේ මේ ඔෆර් එකක් නම් දාලා තියෙනවා බලමු. නෑ මේක මේ ගණන් වැඩි වුණත් කමක් නෑ හැබැයි මේක පොඩ්ඩක් රුමේනියේ ඉන්න කොල්ලෝ පොඩ්ඩක් try කරලා බලන්න මේක සුපිරි බෝතලයක්. සුපිරිම බෝතලයක්. පොඩ්ඩක් ගණන් වැඩි හැබැයි සුපිරි. ඉතින් ගණන් 100 එනවා 126ක්. 126 ලෙවල් 5 තියෙනවා 55යි. තියෙනවා. බ්ලැක් ලේබල් දාලා තියෙනවා. බ්ලැක් ලේබල් දාලා තියෙනවා ඔෆර් එක. ඔෆර් එකක් දාලා තියෙනවා 66ට. හැබැයි මේක මිලිලීටර් 700. 700. අවුලක් නෑ ඉතින්. දෙන්නෙත් වගේ ගණනක් ඒක. මොකද ගන්න බ්ලැක් ලේබල් ගන්නවා මොකද කරන්නේ? මේ හොඳ දෙයක් ඉතින්. ටිකක් තියෙනවා. ටිකක් තියෙනවා. 189යි. 189යි ලේබලින් කියන්නේ. මොකද්ද? මේක ගමු. ඒක try කරලා බලමු. ගමු try කරමු. රයිට් එහෙනම් අපි අද ගත්ත බ්ලැක් ලේබල් එකක් චිල් එකේ try කරන්න. චිල් එකේ try කරන්න. මේ ඉතින් අද සෙනසුරාදා දවසේ ඉඳ කට්ටිය ඉතින් අද විනෝදයෙන් ඉන්න දවසේ ඉතින් ඒ නිසා ඉතින් අපි ඔන්න ගත්තා මේ රෙඩ් ලේබල් එක. ඉතින් ඕකට කැන්ටින් ඉතින් අපි ගන්නේ අයිස් කැටයි මේ සෝඩා එකක් මොනවා හරි තමයි try කරන්න ඉතින්. ඔව් බලමු try කරන අතරතුරදී ඕනනම් තව කෑල්ලක් අපි දෙවෙනි try කරද්දි මොන වගේ ටේස්ට් එකක්ද තියෙන්නේ කියලා. අනිවාර්යෙන් මේ try කරද්දි වීඩියෝ එකක් දෙන්න ඒකත් එක්කම ඇඩ් කරලා. ඉතින් ඔන්න ඔහොම තමයි කෝෆ්ලන් එකට ආවා. කෝෆ්ලන් එකේ සමහරක් වෙලාවට ගොඩක් වෙලාවට කෝෆ්ලන් එකේ ඔෆර් වැටෙනවා. ඇල්කොහොල් එතකොට මොනවාද වයින් වර්ග, බියර් වර්ග හැම දෙයක්ම තියෙනවා ඉතින් ඒකේ. ඉතින් මේ try කරලා බලන්න රුමේනියා ඉන්න කට්ටිය යනවත් ඇති ගොඩක් කට්ටිය ඉතින් මේ ගොඩක් ඔෆර් වැටෙනවා කෝෆ්ලන් එකේ. එහෙනම් මේ අර ටේස්ට් එක කරන අතරතුරදී අනිවාර්යෙන් මේ ව්ලොග් එකක් දෙන්න.